Hi, කොහමද? අද බැලුවේ මේ Vineyard එකකට යන්න. කියන්නේ වයින් ටේස්ට් කරන්න පුළුවන් ඒරියා එකක අපි වයින් ටේස්ට් එකටයි ඒ Vineyard එකට ගිහිල්ලා මේ වයින් කොහමද හැදෙන්නේ, වයින් බෝතලේ කොහමද හදන්නේ කියන එක චුට්ටක් අපි ඔයගොල්ලන්ට පෙන්වන්න කියලා තමයි හිතුවේ. Vineyard එකකට යන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඒකම තව බිය හදන තැනකුත් අපිට හම්බුණා. අපි බලන්න එතනට යන්න. නම් බැලුවට දන්නේ නැහැ අපි තාම හරියට නේ. තාම හරියට දන්නේ නැහැ. මොකද ඒකට දුරයි මෙතන ඉඳලා. ඉතින් ඒ නිසා එතනට යන්න පුළුවන් වේද දන්නේ නැහැ. අපි කොහමද Vineyard එකට අනිවාර්යෙන් දැන් යන්න තමයි විසඳන වෙලා ඉන්නේ. මේ ඒකයි ගොඩක් දින් තරම් අපි කලින් කෝගේ තීම් පාක් තමයි මේ ගොඩක්ම තියෙන තීම් පාක්ස් ඉතින් ඇත්තටම අපි කලින් ගිහිල්ලා තියෙන නිසා එක්කම සහ මේ තීම් පාක්ස් ඇතුලේ අපිට ඔයගොල්ලන්ට පෙන්නන්න අමාරුම රයිඩ්ස් වලට යනකොට රයිඩ්ස් වලදී කැමරාස් අරන් යන්න බෑ. ඉතින් කැමරාස් අරන් යන්න අමාරු හින්දා තමයි අපි ගොඩක් හිතුවේ තීම් පාක්ස් වලට යන්න නැතුව ඉන්න. Vineyard එක අතතුරේදී අපි තව දේවල් අපි සර්ච් කරගෙන යනවා. අපි පුළුවන් හැමදේම මේ අද දවසේ වීඩියෝ කරගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අද මේ හොටෙල් එකෙන් යන්න කලින් අපි මේ විස්තරය කියන තමයි මේ හිතුවේ අද දවසේ කරන ප්ලෑන්ස් ටික මොනවද කියන. ඊට අමතරව මොනවාරි චේන්ජ් එකක් වුණොත් අපි ආයි කියන්න. අපි අද මේ යන්නේ ඔලෑන්ඩෝ වල ලේක් රිජ් වින්යාඩ් එකට. ඉතින් 40 minutes drive එකක් විතර අපි ගියා. ඉතින් මෙහෙම යද්දී බොහොම ලස්සන මේ පරිසරයත් හරිම ලස්සනයි, මේ පේන දේවලුත් හරි ලස්සනයි. ඉතින් after 40 minutes විතර අපි වින්යාඩ් එකට දැන් ගොඩක් ලං වෙලා තියෙන්නේ. ඉතින් මෙතනින් අපි වින්යාඩ් එකට ඇතුළු වෙනවා. හරිම ලස්සන එක්ස්පීරියන්ස් එකක්. හැබැයි හොඳම වින්යාඩ්ස් තියෙන්නේ නාපා වැලි වල. ඊට කලින් අපි ගියාට අපි වීඩියෝ එකක් කරන්න හිතුවේ නැහැ එදා. ඒ නිසාම තමයි අපි ඔලෑන්ඩෝ වල ආපු වෙලාවේ මේ ලේක් රිජ් මේ වින්යාඩ් එක හොයාගෙන මෙතෙන්ට යන්න ඕනි කියලා හිතුවේ. මොකද අපි කොහොමත් ඔලෑන්ඩෝ හිටියේ අපි vlog එකක් කරපුත් නැති නිසා අපි හිතුවා මේක ඔයගලන්ට එක්ස්පීරියන්ස් එක පෙන්නනවා වින්යාඩ් එකක් කොහොමද තියෙන්නේ. එතකොට වයින් හැදෙන හැටි, වයින් ටේස්ටිං මේ හැම දෙයක්ම ඔයගලන්ට මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණොත් බලා ගන්න පුළුවන්. අපි අවිලින්නේ මෙතනට මේ Vineyard එකට ආවා. ඉතින් 38 minutes drive එකක් අපි හොටෙල් එකේ ඉඳලා ලස්සන ඒරියා එකට ඇවිල්ලා ඉන්නේ. දැන් අපි තමයි මුලින්ම වෙලා තියෙන්නේ මෙතනට. ඒ නිසා ඒගොල්ලන් කිව්වා පොඩක් ඉන්න කියලා මේ රයිඩ්ස් ගෙනියන්න කලින් රයිඩ් එක අරන් යන්න කලින් තව කට්ටිය එනකම්. එතන අපිට කිව්වා පොඩ්ඩක් මේ වටේ ඇවිදලා ඉන්න කියලා. අපි ඉතින් දැන් පොඩ වටේ යනවා. යන ගමන් මේ වීඩියෝ ටිකක් ගමු. ඉතින් මේ පේන්නේ ඕගලන්ට ලස්සන වින්යාඩ් එකක්. මේ විදිහට තමයි ග්‍රේප්ස් වවලා තියෙන්නේ. ඉතින් මෙහෙම වවා ගන්න ග්‍රේප්ස් කාලයක් තිස්සේ වගා කරලා ඒ හරි වෙලාවට ඒගොල්ලන් හාවස්ට් කරගෙන තමයි වයින් හැදෙන්නේ. මේ පේන්නේ ඕගලන්ට මේ වින්යාඩ් එකේ තියෙන ග්‍රේප්ස් මේ වින්යාඩ් එක තමයි ඕගලන්ට පේන්නේ. මේ පේන්නේ ඕගලන්ට මේ ඒ ෆැක්ටරි එක. ඒගොල්ලන් බ්‍රූයින් ඔක්කොම කරන තැන. ඉතින් ලේක් රිජ් වයිනරි වින්යාඩ් එකට තමයි වයිනරි ඇන්ඩ් වින්යාඩ් එකට තමයි අපි අද ඇවිල්ලා තියෙන්නේ. ඕගලන්ට පේනවා ඇති. අපි ඉතින් ඉස්සරහට ගිහින් බලමු තව මොනවද ඒගොල්ලන්ගේ ස්ටෙප්ස් මොනවද, කොහොමද මේක කරන්නේ කියලා අපි බලමු. දැන් අපි වින්යාඩ් එක බැලුවා. ඊට පස්සේ අපි මේ වයින් ටේස්ට් කරන්න තියෙන අන්තිමට. ඉතින් වයින් ටේස්ට් කරන්න කලින් වයින් මේ ෆැක්ටරි එකේ කොහොමද හැදෙන්නේ මේකේ ප්‍රසන්ටේෂන් එක බලන්න තමයි අපි මේ යන්න හදන්නේ. ඉතින් වයින් ගැන විශේෂයෙන්ම අපි කතා කරන්න ඕන ලංකාවේ ගොඩක් අයට වයින් ගැන තියෙන මිස්කන්සෙප්ෂන් එකක්. නමුත් හරි මාත්‍රාවෙන් හරි විදියට වයින් ගත්තොත් ඒකේ ගොඩාක් බෙනිෆිට්ස් තියෙනවා කියලා තමයි health research වලින් හොයාගෙන තියෙන. මේක මං කියන දෙයක් නෙමෙයි. ඒ නිසා ඔයගොල්ලත් සර්ච් කරලා බලන්න. වයින් වල ගොඩාක් antioxidant තියෙනවා. ඒත් එක්කම cardiovascular health එකට, ඒ කියන්නේ heart health එකටත් ගොඩක් හොඳයි කියලා කියනවා. blood pressure, blood sugar මේ වගේ දේවල් වලට. නමුත් අනිවාර්යයෙන්ම ඕගොල්ලන් හරි දේවල් හොයාගෙන researchers තියෙන online බලලා මේ ගැන හොයලා බලන්න. What we've done to our tour, we show people a lot about how wine is made, how we're making wine. They get a free tasting that lets them try our wines, and then if it's something that pleases them, then we get to see a customer go out very pleased with the purchase that they've made. That didn't happen quite that way in the CBD. And fruit development. By July, the grapes are approaching the harvest window. When we come into the harvest season, our winemaker is analyzing the grapes almost daily.
and tells us when those grapes are at the ultimate point to be able to pick and process. And we do use a mechanical harvester. It goes over straddling the rows, shakes off the grapes, and very quickly we have them back, so we're processing them just as quickly as we can get them out of the field. They go. Winery, they're weighed, inspected, tested, and undergo careful scrutiny by the winemaker. The winemaking process begins when the grapes arrive from the vineyards, some from our own vineyards and also others from around the state of Florida that we contract with. They are immediately crushed and pressed into juice. The white juice goes immediately into tanks where we start the fermentation and add sugar in order to create a wine. Grapes for their sugar content, their acid, and a compound known as pH. All of those things are important in the finished wine. So that we test those, we determine a harvest time, and once the grapes are pressed, we continue to test the juice through the fermentation, looking for drops in sugar content and clarification of the wine. We also look at aromas during that process. Once the wine is in a finished format, we're just continuing to test it on a monthly basis to make sure the wine that we're going to be bottling. This painstaking process is part of a strong commitment to excellence in the winemaking art, reflected in the quality of all Lake Ridge wines and in the dedication of the people who make them. The original American wine from our southern heritage is of the native muscadine grape. This is the legacy Lake Ridge Winery continues, rooted in a So here at Lake Ridge, we're using stainless steel tanks to make and store the wine, as opposed to using oak barrels, which would be a traditional way of making wine. Now, we're doing over a couple million bottles a year sometimes. So when you're making that much wine, it's a lot easier to work with these larger stainless steel tanks than it would be a smaller oak barrel. So you'd have a whole bunch of those smaller barrels, and you have to move them around, and eventually you do have to replace them. The stainless steel tanks are going to last us pretty much indefinitely. They don't wear down, we don't have to replace them. But the barrels, we get about 4 fermentations out of, and then you have to get new barrels. So at a couple million bottles, that would be a lot of barrels to replace. So that would actually increase the cost of production per bottle quite a bit. So if you ever get a wine that was made in a barrel, you're going to notice that the price of that wine is a lot higher than maybe some of the other wines you're seeing in the store. Most modern winemaking processes do involve these stainless steel tanks. Even if they are using barrels, most of the time they're going to blend a bunch of those barrels into a larger tank to get a consistency in the wine. And if you buy a bottle that's bottled right out of the barrel, again, it's going to be more expensive because of the process that's involved. So 47 of the tanks here, and they range in size. Our smallest tank, right down here, right on you guys, is about 200 gallons. But the tanks get as large as about 25,000 gallons. So these other larger tanks in here are between like 3,000 to 5,000 gallons. So the big ones, a lot. ඉතින් ඒ පෙන්නපු විදියට විවිධ වර්ගයේ ටැන්ක්ස් වල වයින් අයින් කරලා ඒ කියන්නේ ස්ටෝ කරලා තියෙනවා ඒගොල්ලන්. ඉතින් මේ පෙන්නන්නේ අපිට පෙන්නන්න ගොඩාක් අමාරුයි. ගොඩක් දිගට වීඩියෝ එක තිබ්බා. ඉතින් ඒ නිසා තමයි අපි කොට කරලා තියෙන වින්යාඩ් එක කොහොමද පේන්නේ. ඒකස් ගානක් දුරට වින්යාඩ් එක තියෙනවා. ඒගොල්ලන්ගේ මේ විදියට ඩිෆරන්ට් ස්ටෙප්ස් තියෙනවා වයින් මේකින් වල. Right straight down here, guys. Yep, all the way down. Because I'm cleaning them at the tasting. You can guess why I don't want you spitting these. So if you don't like the wine or I pour you too much, just taste करने ना wine. Taste करते हैं. There's a wine list under your glass. You can pull that out. There are a couple wines we're going to have to skip today because I'm only allowed to give you 9 wines on the tasting. So
දැන් අපිට වයින් ටේස්ටිං කරන්න කලින් වයින් ටේස්ටිං ගැන පොඩි බ්‍රීෆ් ඩිස්ක්‍රිප්ෂන් එකක් ලැබුණා. වයින් වර්ග 9ක් අපිට ටේස්ට් කරන්න අපිට අද දෙන බව තමයි කිව්වේ. ඉතින් වයින් ටේස්ටිං වල වැදගත් ස්ටෙප්ස් කිහිපයක් තියෙනවා. ඉතින් වයින් ටේස්ටිං ඉවෙන්ට් එකකට ඕගොල්ලන් ආවොත් වයින් එකේ ගොඩාක් වැදගත් වෙන දෙයක් තමයි අපි වයින් ග්ලාස් එක අල්ලන විදිය. වයින් ග්ලාස් එකේ ස්ටෙම් එකෙන්, ඒ කියන්නේ මේ නටුවක් වගේ පේන අපි ස්ටෙම් එක කියන්නේ ඒකනේ. එතනින් තමයි අල්ලන්න ඕනේ. මොකද අපේ අතේ තියෙන උෂ්ණත්වයට ග්ලාස් එකේ තියෙන වයින් වල ටේස්ට් එක ටෙක්ස්චර් එක වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ස්ටෙම් එකෙන් ග්ලාස් එක අල්ලන්න අමතක කරන්න එපා. අනිත් එක තමයි දැන් මෙයා අපිට වයින් පෝ කරනවා. ඒ අතරතුරේ මම ඕගොල්ලන්ට කියන්නම් වයින් ටේස්ටිං එකේ ස්ටෙප්ස් කිහිපයක් තියෙනවා. මුලින්ම අපි වයින් ටේස්ටිං ඉවෙන්ට් එකකට ගියොත් හරි අපි තනින් වයින් එකක් රෙස්ටොරන්ට් එකට ගිහින් ගනිද්දි හරි මුලින්ම අපි වයින් එක හොඳට ග්ලාස් එක නැචරල් ලයිට් එකට අල්ලලා බලන්න ඕන වයින් එක පෝ කරාට පස්සේ වයින් එකේ කලර් එක opacity කියන්නේ වයින් එකේ කලර් එක මොන වගේ එකක්ද මොන වගේ ටෙක්ස්චර් එකක්ද තියෙන්නේ කියන එක. ඉතින් වයින් එකේ කලර් එක බලන එක තමයි අපේ ඊළඟ ස්ටෙප් එක. මේ ඔයගලන්ට පේනවා ඇති අපි කොහොමද මේ ග්ලාස් එක උඩට මේව කළා බලන්නේ කියලා. අනිත් එක වයින් එකක් පෝ කරද්දී අපි ග්ලාස් එකේ උඩටම දාන්නේ නැහැ. ග්ලාස් එකෙන් බොහොම 4න් එකකට වඩා චුට්ටක් වැඩි ප්‍රමාණයක් දාන්නේ. මොකද අපේ ඊළඟ ස්ටෙප් එකට වයින් එක දාන ප්‍රමාණය වැදගත් වෙනවා. දැන් අපි මේ කරේ වයින් එකේ ග්ලාස් එක දැම්මට පස්සේ මුලින්ම අපි වයින් එක ලුක් කරනවා. ඒ කියන්නේ අපි we see the color first. ඒක තමයි අපේ first step එක. දැන් අපි first step එක කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ ග්ලාස් එක අපි ස්වර්ල් කරනවා කියන්නේ මේ ස්ටෙම් එකෙන් ග්ලාස් එක අල්ලගෙන ඒක මේ ග්ලාස් එක පොඩ්ඩක් වටේට යන විදියට පොඩ්ඩක් කරකවන්න ඕනේ. ඒ ස්වර්ල් කරන්න හේතුවක් තියෙනවා. ස්වර්ල් කරද්දී තමයි අපිට මේ වයින් එකේ තියෙන ඇරෝමා. ඒ ඇරෝමා එක උඩට ඉවැපරේට් වෙලා ඇවිල්ලා නමුත් මේ ග්ලාස් එකේ ෂේප් එක නිසා මේ පොඩි බෝලයක් වගේනේ ග්ලාස් එක තියෙන්නේ. ඒක ඇතුලේ ඒක රැඳෙනවා. එතකොට අපිට මේ වයින් එකේ තියෙන හරි ඇරෝමා එක හොඳට ස්මෙල් කරන්න පුළුවන්. මොකද අපි වයින් එක බොන්න කලින් හොඳට මේ ඇරෝමා එක හොඳට බ්‍රීත් කරලා මොන වගේ දෙයක්ද මොන වගේ ඇරෝමාස් මේ වයින් එකේ තියෙන්නේ කියන එක අපි වයින් එක චූස් කරන්න කලින් හොඳට දැනගන්න ඕන. ඉතින් පළවෙනි ස්ටෙප් එක මම කිව්වා වගේ ග්ලාස් එකේ හරි ප්‍රමාණය දැම්මට පස්සේ ස්ටෙම් එකකින් අල්ලගෙන ග්ලාස් එක හොඳට ග්ලාස් එක බලන්න ඕනේ. කියන්නේ we first see the color of the wine and number 2 we swirl the wine glass just to smell the aroma. aroma එක හොඳට එන විදියට ඊට කලින් swirl කළා. ඒක තමයි second step එක. ඕන දැන් අපි ඒක කරනවා. අර මට ඔයාලට පේනවා ඇති ඔයගලන්ට පේනවා ඇති අපිට මේ වයින් එක ප්‍රසන්ට් කරන කෙනා හොඳට swirl කරන හැටි කියලා දෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ ඔයගලන්ට ඒක හොඳට බලා ගන්න පුළුවන්. දැන් අපි වයින් ග්ලාස් එක ස්වර්ල් කරාට පස්සේ ඊළඟ ස්ටෙප් එක තමයි ස්මෙල් කරන එක. දැන් ඔයගොල්ලන් දැක්කේ එක වයින් ග්ලාස් එක අපි හොඳට ස්මෙල් කරන්න ඕන ඕපන් මයින්ඩ් එකකින්. මොකද අපිට ඩිෆරන්ට් ඇරෝමාස් එන්න පුළුවන්. මොකද අපි හොඳට ඕපන් කළා අපේ මයින්ඩ් එක අපි හොඳට ස්මෙල් කරන්න ඕන එක. විශේෂයෙන්ම වයින් එකක ස්මෙල් එක ඇරෝමාස් කැටගරි 3කට වෙන් කරනවා. හරියට අපි බලනවා නම් ප්‍රයිමරි ඇරෝමා එක, ඒ කියන්නේ ග්‍රේප් එක. අපි හදන මේ වයින් එක හදන ෆෘට් එකෙන් ඒ හර්බ් එකෙන් ඒකේ තියෙන floral notes වලින් එන ස්මෙල් එකට අපි කියනවා primary aroma එක කියලා. secondary aroma එක ඉන්නේ wine making practices නිසා. ඒ කියන්නේ yeast ගොඩක් වෙලාවට එන්න පුළුවන් white wine වල. ඒ කියන්නේ common aroma එකක්. එතකොට cheese, red nut husk ඒ වගේ දේවල් එන්නත් පුළුවන්. ඒ කියන්නේ wine making එකේ කරන practices නිසා එන smell එකට අපි කියනවා secondary aroma එක. එතකොට tertiary aroma එක තමයි ඒ කියන්නේ wine bottle එකක් aging වෙද්දී, ඒ කියන්නේ කාලයක් තිස්සේ අපි bottle කරලා තියෙද්දී oak smell එක එන්න පුළුවන්. ඒ වගේ aromas අපිට එන්න පුළුවන්. ඉතින් අපි ඒක හොඳ අවධානයෙන් තමයි බලන්න ඕනේ. ඒත් එක්කම ඊළඟ ස්ටෙප් එක ඔයගොල්ලන් already දැක්කා. ඊට පස්සේ ස්ටෙප් එක තමයි හොඳට ටේස්ට් කරන එක. ඔයා අර මුලින් ගත්ත ස්මෙල් එක ඔළුවේ තියාගෙන අපි මේ වයින් එක හොඳට ටේස්ට් කරන්න ඕන. කටින් මේක පාට ගිලලා නෙමෙයි. අපේ පැලට් එකේ හොඳ වෙලාවට ටිකක් වෙලා තියාගෙන මොකද්ද මේකේ මේ එන ස්මෙල් එක කියන එක අපි හොඳට ඔබ්සර්ව් කරන්න ඕනේ. මොකද ස්වීට් වෙන්න පුළුවන් වයින් එකක්, ඩ්‍රයි වෙන්න පුළුවන්. එතකොට ගොඩක් ස්ට්‍රෝං ඇල්කොහොලික් ස්මෙල් එක මේ ටේස්ට් එක වැඩි වෙන්න පුළුවන්. වයිට් වයින් එකක් නම් ටිකක් ඇසිඩික් වෙන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා වයින් එකක් ටේස්ට් කරද්දී අපිට බලන්න ඕනේ.
ඉතින් මේ වයින් එක හදන්න ගන්න ග්‍රේප් එක අනුව අපේ කටට දැනෙන රස වෙනස් වෙනවා වගේම ටේස්ට් කරද්දී අපේ කටට වයින් එකේ ටෙක්ස්චර් එක දැනෙනවා. ඒ කියන්නේ ඇල්කොහොල් ප්‍රමාණය වැඩි නම් ටෙක්ස්චර් එක වැඩි කියලා අපි කියනවා. මොකද වතුරට වඩා ඝනත්වය වැඩිනේ ඇල්කොහොලුත් දැම්මම. එතකොට කටට අපිට ඒ දිවට ටෙක්ස්චර් එක දැනෙනවා. ඒත් එක්කම වයින් එකේ ටැනින් තියනවා නම් ඒකත් අපේ දිවට ඩිටෙක්ට් කරගන්න පුළුවන්. ඒත් එක්කම වයින් එකේ ටේස්ට් ටෙක්ස්චර් ඊට අමතරව ලෙන්ත් එක. ඒ කියන්නේ අපේ පැලට් එකේ කොච්චර වෙලාවක් මේ රස රැඳෙනවද කියන එක. ඒක කොටස් 3කට බෙදෙනවා. ඒක කියනවා නම් පටන් ගන්න එකට අපි කියනවා beginning, middle, ඒ කියන්නේ mid palate and finish. එතකොට ඔයා බලන්න ඕනේ වයින් එක කොච්චරක් වෙලා ඔයාගේ කටේ ඒ රස ඒක රැඳෙනවද කියන එක. මොකද සමහර අය ඒක ඒ ටේස්ට් එක කොච්චරක් වෙලා තියනවද ඒ ලෙන්ත් එක ගැනත් particular. ඉතින් මේ වයින් වල ටේස්ට් එක අනුව dry, medium dry, sweet ඒ වගේ කැටගරීස් වලට බෙදෙන්න පුළුවන්. ඉතින් white wine අපි කියනවා white meat, seafood, pasta වගේ දේවල් එක කොම්ප්ලිමන්ට් වෙනවා කියලා. ඒත් එකම red wine, cheese, red meat වගේ දේවල් එක කොම්ප්ලිමන්ට් වෙනවා කියලා අපි කියනවා. ඉතින් මේ wine making සහ wine tasting කියන්නේ ලොකු process එකක් කියලා ඔයගලන්ට හද තේරෙන්නේ නැති. ඉතින් මේක ලෝකයේ විශාල ප්‍රමාණයක් සබ්ජෙක්ට් එකක් වගේ වශයෙන් ස්ටඩි කරන අයත් ඉන්නවා. ඒත් එක්කම ඔබ food and beverage industry එකේ වැඩ කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ඒ වගේම අපි consumers විදියටත් මේ knowledge එක අපිට ගොඩක් වැදගත්. මොකද restaurant එකට ගිහිල්ලා wine එකක් order කරද්දී ඒ ගැන wine එක අපිට serve කරන කෙනා description එක කියද්දී අපි ඒක තේරුම් ගැනීමේ හැකියාව තියෙන එකත් ගොඩක් වැදගත්. ඉතින් වයින් බොනවා කියන්නේ බෝතලයක් අරගෙන නිකන් වෙරි වෙන්න මත් වෙන්න බීලා ඒක මේ අර අපි කියනවානේ වේස්ට් වෙනවා කියලා එහෙම බොන එක නෙමෙයි. නමුත් මීල් එකක් එක්ක ඒක කොම්ප්ලිමන්ට් වෙනවා වගේම ඒක හරියට එන්ජොයි කරන එකත් ඉතාමත් වැදගත්. ඒ නිසා මේ දැනුම අවබෝධය ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා අපි හිතනවා. ඉතින් World Health Benefits ගැන තියෙන articles බැලුවම health researchers බැලුවම glass of wine a day කියන්නේ wine glass එකක් එක meal එකක් එක ගන්න එක cardiovascular health එකට හොඳයි කියලා කියනවා. antioxidant විශාල ප්‍රමාණයක් තියෙනවා. නමුත් මේ සම්බන්ධයෙන් ඔබ තවත් අනිවාර්යෙන් ආටිකල් කියලා ඕගොල්ලන්ගේ දැනුම වර්ධනය කරගෙන මිස නැතුව මේක පාවිච්චි කරන්න එපා. අපි කිව්වට මේක අපිත් හොයාගත දේවල් ආටිකල්ස් කියවලා මේ අපිට බලන්න තියෙන දැනුම ලබා ගන්න තියෙන තැන් වලින් ලබාගත දේවල්. ඉතින් ඒ නිසා ඕගොල්ලොත් මේක ගැන තවත් හොයලා බලලා ගන්න. ගර්භණී කාන්තාවක් නම් ඇල්කොහොල් ගන්න එපා. නමුත් අපි මේ වයින් සම්බන්ධයෙන් health benefits තියෙන බවත් අමතක කරන්න එපා. ඒකෙදි වැදගත් වෙන්නේ කොච්චරක් ග්ලාස් ප්‍රමාණයක් ගන්නවද කියන glass of wine a day. නැතුව බෝතලයක් නෙමෙයි අපි මෙහිදී සඳහන් කරන්නේ. It's not on there. This is a special treat. So this is made using Southern Red. And you'll smell all the spices when I come and I pour this in your glass. And I'll explain to you real quick how to make it. Special wine එක, spiced wine එක. It's මේකේ orange peel, cinnamon sticks, dried cloves මේ හැම දෙයක්ම තියෙනවා. ස්පෙෂල් ස්පයිස් වයින් එකක්. හරිම රසයි. රසට වඩා ගොඩක් සුවඳයි. ස්මෙල් එක ගොඩක් හොඳයි. ස්පෙෂල් එකක්. මේක වයින් වලට කම්පෙයාර් කරලා මම හිතන ගොඩක් ලස්සනයි. ඉවර වෙලා මේක මේ අපිට කැමති වයින් එකක් මෙතනින් ගන්න පුළුවන්. මේ දැන් බිසි මෙයා හරි බිසි වයින් තෝරනවා. මොකද එයාගේ ෆේවරිට් සිලෙක්ෂන් එකේ ලිස්ට් එකේ 4-5ක්ම සිලෙක්ට් කරගෙන ඉන්නේ. ඉතින් එතනින් එකක් තෝරනවා. අර අපි කිව්වා වගේ අර ස්පයිස් වයින් එකට අපි ගොඩක් කැමති වුණානේ. ඒ ටික ගන්න තමයි අපි ප්ලෑන් කරේ. Southern white. ඔව් අපි චූස් කරේ southern white red එක. red and white ඒ දෙක ගන්න. ඔව්. ඔව් දැන් අපි ගත්තේ මොනවද? Southern red wine premium, southern white wine premium. කො ලෝගෝ එක පේන්නේ. හරි. shopping done. Okay.